ඔයා කවදාවත් හිතුවද ඔයාට ඕස්ට්‍රේලියාවට යන්න පුළුවන් වෙයි කියලා? අද මේ වීඩියෝ එකෙන් අරන් එන්නේ ඕස්ට්‍රේලියාවට යන්න පුළුවන් ලේසිම විදියක් ගැන. ඔයා මොන තරම් කෙනෙක් වුණත් ඔයාට අනිවාර්යෙන් මේ ක්‍රමයට යන්න පුළුවන් කමක් තියෙනවා. ඒ නිසා රැඳිලින්න අපිත් එක්ක දිගටම වීඩියෝ එක අවසානය වෙනකම්. ඇත්තටම හැමෝටම ඕස්ට්‍රේලියාවට විසිට් එකක් එන්න පුළුවන්. ඔව් අනිවාර්යෙන්ම පුළුවන්. ඔබ කුමන රැකියාවක් කරත් ඔබට ඒ අවස්ථාව තියෙනවා. මේ සඳහා සුවිශේෂ ඉංග්‍රීසි දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. අතිවිශාල මුදල් ප්‍රමාණයක් අවශ්‍ය වෙන්නේත් නැහැ. වීසා එක ඇප්ලයි කරලා ගොඩ කාලයක් බලන් ඉන්න ඕනෙත් නැහැ. ඇප්ලයි කරලා ඔක්කොටම යන්නේ රුපියල් ලක්ෂයකට වඩා අඩු මුදලක්. ඇයි එහෙමනම් මිනිස්සු ඇප්ලයි කරලා යන්නේ නැත්? ප්‍රධානම හේතුව එයාලා මේ ගැන දැනුවත් නැහැ. සහ ඒජන්සි කාරයෝ මේ කරන රැවටීම් හින්දා. ඒජන්සි කාරයෝ යන්න පුළුවන් කෙනාටයි බැරි කෙනාටයි ඔක්කොටම සල්ලි අරගෙන මේ කරන ප්‍රෝඩාවෙ හින්දා ඇත්තටම එයාලට යන්න හැකියාවක් ලැබෙන්නේ නැතුව යනවා සමහර වෙලාවට. ඒ නිසා මිනිස්සුන්ගේ හිතේ චකිතයක් ඇති වෙලා තියෙනවා විසිට් වීසා කියන එක ගන්න අමාරු දෙයක් කියලා. ඒත් ඒක ඊටාම පහසු සරලවම ගන්න පුළුවන් ඊටාම ලේසියෙන් ඕස්ට්‍රේලියාවට එන්න පුළුවන් ක්‍රමයක් තමයි. අපි බලමු මොනවද අවශ්‍ය කරන මූලික සුදුසුකම් කියලා. අංක 1 අවම වශයෙන් රුපියල් ලක්ෂ 10ක තැන්පත් හෝ ගිඩුමේ ශේෂය පවත්වාගෙන යා යුතුයි මාස 3ත් මාස 6ත් අතර කාලයක් සඳහා එක් පුද්ගලයෙක් සඳහා. ඒ කියන්නේ ඔබට ලක්ෂ 10ක් තියෙනවා නම් එන්න පුළුවන්. අංක 2 ඔයාට අනිවාර්යයෙන්ම විසිට් එකකට ඔයා ඇත්තටම එන්නේ කියන එක ඔප්පු කරන්න ඕනේ. ඒ සඳහා ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි ඔයාගේ යාළුවෙක් හෝ හිතමිතුරෙක් ඕස්ට්‍රේලියාවේ ජීවත් වන ඉන්විටේෂන් එකක් එවන්න පුළුවන් ඔයාට ඒ රටට ඇවිත් යන්න විශේෂ අවස්ථාවක් සඳහා. උදාහරණයක් විදියට ඒ යාළුවගේ විශේෂ උත්සවයක්, උපන්දිනයක්, පාටි එකක්, මරණයක්, මගුල් ගෙදරක්, ඒ වගේ විශේෂ ඉවෙන්ට් එකක්, උත්සවයක් සඳහා ආරාධනා කරන්න පුළුවන් ඇවිල්ලා විසිට් එකකට අපිත් එක්ක ජොයින් වෙන්න කියලා. අන්න ඒ ලෙටර් එක ගොඩාක් වැදගත් වෙනවා. එහෙම නැති කෙනෙකුට නම් දෙවෙනි විසඳුම තමයි ඔයා ඇත්තටම ට්‍රැවල් කරනවා කියලා පෙන්වන්න ඕනේ. ඒකට ඔයා ට්‍රැවල් වලට ගොඩක් උනන්දුවක් දක්වන ඔයාට ඒ සඳහා මුදල් තියෙන කෙනෙක් කියලා ඔයා ට්‍රැවල් ප්ලෑන් එකක් ඉදිරිපත් කරලා පෙන්වන්න ඕනේ. උදාහරණයක් විදියට ඔයා මීට කලින් රටවල් දෙකක තුනකට අඩු වියදමින් යන්න පුළුවන් සිංගප්පූරුව, මැලේසියාව, ඩුබායි වගේ රටවල් වලට වීසා ප්‍රශ්න නැති ඉතාම පහසුවෙන් ගිහිල්ලා එන්න පුළුවන් රටවල් වලට ගිහිල්ලා නැවත ලංකාවට පැමිණෙන්න ඕනේ. එතකොට ඒ ඕස්ට්‍රේලියානු අය දන්නවා ඔයා නැවතත් ඕස්ට්‍රේලියාවට ආවට පස්සේ ලංකාවට යන කෙනෙක් මෙහා ඇත්තටම ට්‍රැවල් කරන කෙනෙක් කියලා. ගොඩක් වීසා රිජෙක්ට් වෙන්න ප්‍රධානම හේතුව තමයි වෙන කිසිම රටකට ට්‍රැවල් කරන්නේ නැතුව කෙලින්ම ඕස්ට්‍රේලියාවට ට්‍රැවලින් වලට ඉල්ලුවොත් එයාලා දන්නවා මේක බොරුවක් කියලා. එතකොට ඔයා ඕස්ට්‍රේලියාවට ට්‍රැවල් කරනවා නම් ඔයා ඊළඟට ඔයාගේ ට්‍රැවල් ප්ලෑන් එක කියන්න ඕනේ මොකක්ද ඔයා කරන්නේ. උදාහරණයක් විදියට ඔයා ඉස්සල්ලාම ඇඩ්ලේඩ් වලට නැත්නම් මෙල්බන් වලට ගිහිල්ලා මෙන්න මේ හෝටලේ දවස් දෙකක් නතර වෙනවා කියලා හෝටල් බුකින් වල විස්තර, ඇඩ්‍රස්, ඩීටේල්ස් ඔයා දෙන්න ඕනේ. online booking.com වගේ එකකින් බුක් කරාම ඔයාට සල්ලි නොගෙවම කාඩ් ඩීටේල් දීලා පසුව අවශ්‍ය නම් කැන්සල් කරන්නත් පුළුවන්. ඊළඟට ඔයා කොහෙද යන්නේ, කාගේ ගෙදරට නතර වෙන්නේ, කවුද යාළුවෝ ඉන්නවද, නැත්නම් ඔයා යනවද සිඩ්නි ඔපෙරා හවුස් එක බලන්න, සිඩ්නි හාබර් එක බලන්න වගේ ඕස්ට්‍රේලියාවේ ලස්සන තැන් කීපයක් හොයාගෙන ඒ පිළිබඳ පොඩි විස්තරයක් හදා ගන්න ඕනේ. ඒක තමයි ඔයාගේ ට්‍රැවල් ප්ලෑන් එක. හරි, දැන් ඒකත් හරිනම් තුන්වෙනි කාරණය තමයි ඔයා ඕස්ට්‍රේලියාවට ආවම නැවත ලංකාවට එනවා කියලා ඒගොල්ලන්ට තහවුරු වෙන්න ඕනේ. ඒක කරන්නත් ක්‍රම කීපයක් තියෙනවා. හැබැයි ඔයා පුළුවන් තරම් එවිඩන්ස් දෙන එක ගොඩාක් ඔයාට පැත්තට පොසිටිව් වෙනවා. විශේෂයෙන් රැකියාවක් කරන කෙනෙක් නම් එයාට පුළුවන් රැකියා ස්ථානයේ නිවාඩු අරගෙන මාසයක් හෝ දෙකකට කාලයකට නිවාඩු අප්‍රූව් කරගත්ත ලෙටර් එකක් සබ්මිට් කරන්න. ඒ වගේම ඔයාට නිශ්චල චංචල දේපල ඔයාගේ නමට ලංකාවේ තියෙනවනම් ඔයාට පුළුවන් ඒවත් එවිඩන්ස් එකක් විදියට ඔයාගේ දේපල තියෙද්දි තමයි ඔයා යන්නේ නැවත ලංකාවට ආවම ඒව පරිහරණය කරනවා කියන එක එයාලට ඔප්පු වෙනවා. ඊටත් අමතරව ඔයාගේ පවුලේ සමාජිකයන් ඔයා ලංකාවේ තියලා යනවා. ඒ අය ඔයාගේ ගොඩක් ළඟම අය, ඔයාගේ වයිෆ්, දරුවෝ, හස්බන්ඩ් කියන එක එයාලා බලන්න ඔයා නැවත ලංකාවට එනවා කියන එහෙම බැඳීමක් තියෙනවා කියන එක පෙන්වන්න ඕනේ. ඒ සඳහා ඔයාගේ විවාහ සහතික, උප්පැන්න සහතික දරුවන්ගේ යූස් කරන්න පුළුවන්. රැකියාවක් නොකරන කෙනෙක් නම් ඔය විස්තර වෙනුවට එයාගේ ව්‍යාපාරික ස්ථාන රෙජිස්ටර් කරලා තියෙනවා නම් ඒ විස්තර, එහෙම නැත්නම් ටැක්ස් ගෙවපුවා, ඉන්කම් ස්ටේට්මන්ට්, ඒ වගේ බැංකු ගිණුම් සාරාංශ විස්තර ඒ වගේ දීලා ඔයාට කියන්න පුළුවන් ඔයාට නැවත ලංකාවට එන්න ඇත්තටම උවමනාවක් තියෙනවා කියන එක ඔප්පු කරන්න පුළුවන්.
ඔය ප්‍රධාන කන්ඩිෂන් තුන සපුරලා ඔයාට ලංකාවේ වළංගු පාස්පෝර්ට් එකක් මාස 6කට වඩා වැලිඩ් වෙන්න තියෙනවා නම් ඔයාට පුළුවන් තනියමම ඔයාට ඇප්ලයි කරන්න පුළුවන්. ඒජන්ට්ලා අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ පිළිබඳ ඇප්ලයි කරන විදිය සම්බන්ධයෙන් සම්පූර්ණ වීඩියෝවක් මම පසුව ගෙන එන්නම්. Google එකේ සර්ච් කරාම ඔයාලට එනවා Home Affairs Australian වෙබ්සයිට් එක. ඒකෙන් වීසා කාණ්ඩයේ සබ් ක්ලාස් 600 කියන එකට තමයි ඔයාලා ඇප්ලයි කරන්න ඕනේ. ඒ සඳහා වැය වෙන මුදල රුපියල් ලක්ෂයක් විතර ලංකාවේ මුදලින් හෝ ඊටත් අඩුයි. ඔන්ලයින් ඔක්කොම ඩොකියුමන්ට් සබ්මිට් කරාට පස්සේ එයාලා එවනවා බයෝමැට්‍රික් ඩීටේල්ස් ගන්න විස්තරයක්. ඔයාට තියෙන්නේ ඒ ඩීටේල්ස් ටික සබ්මිට් කරගන්න එයාලා එවන ලින්ක් එක හරහා ගිහිල්ලා අදාළ හොස්පිටල් එකකින් හෝ ඒව කලෙක්ට් කරන තැනකින් ඩීටේල්ස් සබ්මිට් කරන්න විතරයි. ඔක්කොම ඩොකියුමන්ට් සබ්මිට් කරලා සති දෙකකට වඩා අඩු කාලයකදී ඔයාගේ රිප්ලයි එක ඔයාට ලැබෙනවා. හැබැයි මතක තියාගන්න කොයිම වෙලේකවත් බොරු විස්තර දෙන්න එපා. මොකද එයාලගේ සිස්ටම් ගොඩක් ටෙක්නොලොජි එක යූස් කරනවා මේවයි ඇත්ත නැත්ත හොයලා බලන්න. ඒ හින්දා ඔයාගේ සැබෑ විස්තර දුන්නොත් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් අපි බලමු විසිට් වීසා එක ලැබුණොත් අපි මොකද කරන්නේ? අපිට කොහොමද ඕස්ට්‍රේලියාවේ පදිංචිට එන්න පුළුවන් විදි මොනවද කියලා. සාමාන්‍යයෙන් විසිට් වීසා එකක් දෙන්නේ සති දෙකකුත් අවුරුද්දක් ඇතුළත කාලයක් සඳහා. ඒත් ඔයා මුලින්ම ඇප්ලයි කරනකොට කෙටි කාලයක් සඳහා ඇප්ලයි කරන එක ඉතාම වැදගත්. එතකොට එහෙම ලබා ගන්න විසිට් වීසා එකකින් ඕස්ට්‍රේලියාවට විසිට් කරනකොට රිටර්න් ටිකට් එකක් දාගෙනම තමයි ඔයා එන්න ඕනේ. එහෙම ආවට පස්සේ ඕස්ට්‍රේලියානු රට ඇතුලේ ඉඳගෙන ඔයාට පුළුවන් නීත්‍යානුකූල විදියට මේ විසිට් වීසා එක කන්වර්ට් කරගන්න ස්ටුඩන්ට් වීසා එකක් හෝ සරණාගත වීසා එකක් බවට. ඒ සඳහා ඔයාට අනිවාර්යයෙන්ම ලෝයර් කෙනෙක් මාර්ගෙන් කරගන්න ඕන නම් ගොඩාක්ම හොඳයි. ඒ විදියට විසිට් වීසා විවිධ වීසා කාණ්ඩ වලට කන්වර්ට් කරගත් අය ඔයා ඕන තරම් දැකලා ඇති. විශේෂයෙන් ලංකාවේ එන ජනප්‍රිය ක්‍රීඩකයෝ නළු නිළියෝ ගායක ගායිකාවන් ඕස්ට්‍රේලියාවේ පදිංචිය ලබා ගන්න ප්‍රධානම ක්‍රමවේදය ඕක තමයි. මොකද ඔයා වීසා එක කන්වර්ට් කරගන්නේ නීත්‍යානුකූල විදියකට හින්දා ඔයාට ගැටලුවක් ඇති වෙන්නෙම නැහැ. මේ විදියට කන්වර්ට් කරගත්ත අය ඕනතරම් අපේ සමාජයේ පාරතොට ඕනතරම් ශ්‍රී ලාංකික අය දැකලා තියෙනවා. මේක ගොඩාක් කරන්නේ ඉන්දියානු ජාතිකයන්. එයාලා මේක විශේෂයෙන් කරලා තියෙන හින්දා ඕස්ට්‍රේලියානු රජයට ඒක හොයාගන්න පුළුවන් වෙලා තියෙනවා. ඒ හින්දා එයාලා ඒ ඕස්ට්‍රේලියානු රජය ඉන්දියානු පාස්පෝර්ට් එක මේ වෙනකොට ගොඩක් පල්ලෙහා ලෙවල් එකකට පුෂ් කරලා තියෙන්නේ. ඉතින් ඒකෙන්ම අපිට වාසියක් ලැබිලා තියෙනවා. ශ්‍රී ලංකන් කට්ටිය එහෙම වංචනික හොරබරු කරන්නේ නැති අය හින්දා ඒ අයගේ පාස්පෝර්ට් එක උඩට ඇවිල්ලා තියෙනවා. ඒක අපිට ලොකු chance එකක් දැන් වෙලා තියෙන්නේ. මම අද මේ කතා කරේ එක වීසා කාණ්ඩයක් සම්බන්ධයෙන් විතරයි. තවත් වීසා කාණ්ඩ 7ක් තියෙනවා අපිට සාකච්ඡා කරන්න ඉදිරියේදී. ඒ හින්දා අමතක නොකර සබ්ස්ක්‍රයිබ් කරන්න, දාපු ගමන් අලුත්ම වීඩියෝ බලන්න. හැමෝටම සුබ දවසක්. අපි ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නේ ස්ටුඩන්ට් වීසා සම්බන්ධයෙන්. කාටද ස්ටුඩන්ට් වීසා ඇප්ලයි කරන්න පුළුවන් සහ මොනවද තියෙන්න ඕන සුදුසුකම් කියලා. නැවත වීඩියෝ එකෙන් හමු වෙනතුරු සුබ දවසක්.